අනිවාර්යයෙන්ම ඉතින් වාසනාවන්ත සුබ දවසක් සුබ මොහොතක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා සියලු දෙනාට Korean Life with Naman YouTube channel එකෙන්. ඉතින් උනාද දවස මම තීරණය කරා ටිකක් සංකීර්ණයි කියලා හිතෙන ඡේද ප්‍රශ්න කීපයක් කරන්න. ඒ වගේම මුලින් ඕගොල්ලන්ට කියනවා ඕගොල්ලෝ සමහරවල්ලාවට හිතෙනවා ඇති මේක හරි සරලයි මේක ලේසි එහෙම කියලා. හැබැයි ඕගොල්ලෝ අනිවාර්යෙන් මතක තියාගන්න මේ සරලයි කියලා හිතන හැමදේම සහ සංකීර්ණයි කියලා හිතන හැමදේම අපි යම් කිසි වෙලාවක් ඇතුළතයි ඒ දේ තේරුම් අරගෙන පිළිතුරු දෙන්න වෙන්නේ. පැහැදිලිද? අපිට මේ ප්‍රශ්නයකට විනාඩි 5ක් 10ක් එහෙම ගන්න බෑ. ඉන්දා විනාඩියක් දෙකක් තුනක් වගේ කාලයක් ඇතුළත අපි මේ පිළිතුරු ලබා දෙන්න ඕනේ සමහරට ඊට වඩා අඩු කාලයක් ඇතුළත. ඒකයි විභාගයක් කියන්නේ. ඒකයි තරඟකාරීත්වයක් කියලා කියන්නේ. හරි. ඒක නිසා මම අද දවසේ ඔයගොල්ලන්ට නියමිත කාලයක් දෙනවා. ඒ කාලය ඇතුළත නියමිත පිළිතුර ගන්න බලන්න. ඊට පස්සේ මම සාකච්ඡා කරන්නම් කොහොමද මේකට පිළිතුරු දෙන්නේ කොහොමද නිවැරදි පිළිතුරු අපි ලබා ගන්නෙ කියලා. හරි එහෙනම් අපි අම්ම දවසේ කතා කරන පළවෙනි ප්‍රශ්නයට. ඔගොල්ලෝ මේ වෙද්දි නිවැරදි පිළිතුරක් අරගෙන ඇති. ඉතින් අපි මුලින්ම කරන්න ඕනේ මේ ඡේදය කියලා තේරුම් ගන්න. ඒ වගේම ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා මේ කියන නිවැරදි පිළිතුරු හතර. නිවැරදි නෙමෙයි එක පිළිතුරයි තියෙන්නේ. නිවැරදි. එතකොට පිළිතුරු හතරම අපිට කියවන්න අවශ්‍ය වෙනවා කියලා තේරුම් ගන්න ඕනේ. ඊට පස්සේ අපි ඒ අතරින් මේ ඡේදයට අදාළ වඩාත් නිවැරදි පිළිතුර තෝරගන්න වෙන්නේ. හරි. අපි එහෙනම් බලන්න මොකද්ද මේ ඡේදය ඇතුලේ තියෙන්නේ කියලා. හරි. මුලින්ම කියනවා අන්‍යහසයෝ චොනන් මුයොක් හේසායේ තනිගෝ ඉත්න හංගුක් සාරාම් ඉම්නිදා. අන්‍යං අසයෝ චොනන් මුයොක් හේසායේ තනිගෝ ඉත්න හංගුක් සාරාම් ඉම්නිදා. මම වෙලඳ ආයතන එකට තනිගෝ ඉත්න තනිද කියන්නේ යනවා කියන එක. යනවා කියන එක. තනිගෝ ඉත්න හංගුක් සාරාම් ඉම්නිදා. මම වෙලඳ ආයතනයකට යමින් ඉන්න කොරියානු ජාතිකයෙක්. කොරියානු ජාතිකයෙක්. ගොයිත්නන් ගොයිත්නන් මේ ගොයිත්තා කියන එක තමයි තියෙන්නේ. ඒතර අපි ඒක නිවැරදි තේරුම් ගන්න අවශ්‍යයි. මම වෙලඳ ආයතනයකට යමින් ඉන්න කොරියානු ජාතිකයෙක් වෙනවා. පැහැදිලිද? ඊට පස්සේ කියනවා චොනන් සිමෝරේ කියන්නේ 11 වෙනි මාසේ හේසා ඉල්තෙමුනේ. මම 11 වෙනි මාසේ ආයතනයේ වැඩ නිසා මේ තෙමුනේ කියන්නේ නිසා කියන එක. ආයතනයේ වැඩ නිසා කාම්බෝදියාවේ කම්නිදා කාම්බෝදියාවට යනවා. මම 11 වෙනි මාසේ ආයතනයේ මොනාරි වැඩක් ඇති ඒ වැඩ නිසා කාම්බෝදියාවට යනවා. එතකොට ආය කියනවා කොගේසෝ ඉල්නියොන් චම් චම් කියන්නේ මේ පමණ. පමණ. එහෙදි අවුරුද්දක් පමණ අවුරුද්දක් පමණ සරායා හම්නිදා යා හම්නිදා. එතකොට කාම්බෝදියාවේදී අවුරුද්දක් පමණ ජීවත් විය යුතු වෙනවා. පැහැදිලිද? ඒ කියන්නේ මෙයා යන්නේ සාමාන්‍යයෙන් අවුරුද්දක කාලයකට කවද්ද යන්නේ 11 වෙනි මාසේ. ඊට පස්සේ කියනවා කරේසෝ ඒක නිසා මිරි කාම්බෝදියාවර කුම්බු හඟු සිප්සම් නිදා. හරිද? ඊට පස්සේ කියනවා ඒක නිසා කලින් කාම්බෝදියා භාෂාව කාම්බෝදියාවර කොම්බු හගු සිප්සම් නිදා. ඒක නිසා කලින් කාම්බෝදියා භාෂාව ඉගෙන ගන්න ඕනේ. හේතුව මෙයා යන්නේ අවුරුද්දක වගේ කාලයකට. ඊට පස්සේ කියනවා ඉන්ටර්නෙට් ඉන්ටර්නෙට් ඒසෝ කමේ මේ කියන්නේ කැමරා කියලා කියන්නේ කැමරෝ කියලා කියන්නේ කාම්බෝදියාවේ භාෂාවට. හංගුගෝ කියන්නේ කොරියන් භාෂාවනේ. කැමරෝ කියන්නේ එතකොට මොනවාද කාම්බෝදියාවේ භාෂාව. කර්චාර ඉක්කෝ සර්නන් ගොතල් හොන්ජා පෙොත්සම් නිදා. ඉක්කෝ කියවල සර්නන් ගොත් ලියන එක. සදා කියන ලියනවනේ ලියන එක. මේ ගොත් දම්මන් යම්කිසි ක්‍රියාවක් කරන එක කියන අදහස එන යම්කිසි ක්‍රියාවක් කරන එක. සර්නන් ගොත් ලියන එක. ඉක්කෝ කියවල මේ ගො දම්මන් මේ ක්‍රියාව කරලා වෙනවා. ඉත්ත කියන්නේ කියවනවා. ඉක්කෝ කියන්නේ කියවලා. සර්නන් ගොත් ලියන එක. ලියන එක. හොන්ජා පෙවොත්සම් නිදා. පෙවොත්සම් නිදා.
තනියම ඉගෙන ගත්තා. හොන්ජා පෙවොත්සමෙදා තනියම ඉගෙන ගත්තා. ඊට පස්සේ කියනවා කරුජ්ජිමාන්. එනම්මුත් චොන්හක්හගේ පරම්හගිගා මුචෝ ඔරියොත්සමෙදා. ඊළඟට එනමුත් නිවරදී ලෙස උච්චාරණය කිරීම හරි අමාරුයි. තේරුම් ගැනීම හරි අමාරුයි. ඊට පස්සේ කියනවා ඔරියොත්තා. මේ ඔරියොත්සම් නිදා අමාරුයි. චෝහාන්තේ මා වෙත. මේ හාන්තේ දැම්ම වෙත කියන අදහසෙන් චෝහාන්තේ මා වෙත. මා වෙත චෝහාන්තේ කාම්බෝදියා ඔර. කාම්බෝදියා භාෂාව කරචෝ චුසිල් පුනි. උගන්ලා දෙන පුන් සාරම්. ඒ කියන්නේ මිනිස්සේ පුද්ගලයේ කේසින්නිකා. කේසිදා කියන්නේ ඉන්නවා කියන අදහස. පැහැදිලිද? ගෞරවාන්විතව ඉන්නවා. කේසින්නිකා ඉන්නවද? මා වෙත කාම්බෝජියා භාෂාව උගන්වන දෙන කෙනෙක් ඉන්නවද? චොනන් හංගුක් මර. මම කොරියානු භාෂාව කරච තරිගිත්සම් නිදා. මම කොරියානු භාෂාව උගන්වලා දෙන්නම්. මට කාම්බෝජියා භාෂාව උගන්වන දෙන කවුරු හරි කෙනෙක් ඉන්නවද? මම යාට කොරියානු භාෂාව උගන්වලා දෙන්නම්. කච්චි කොම්බු හගෝ සිපන් සින් පුන. ඒ කියන්නේ කච්චි කොම්බු හගෝ සිපන් සින්. ඒ කියන්නේ එකට ඉගෙන ගන්න අවශ්‍ය පුද්ගලයේ පුනන් අරේ චොනා පොනරෝ. එකට ඉගෙන ගන්න අවශ්‍ය පුද්ගලයේ යට. අරේ කියන්නේ යට. චොනා පොනරෝ පහත දුරකථන අංකයට යොල්ලක් හේතු සිප්සියෝ. ඒ කියන්නේ හේචුදා කියන්නේ කරලා දෙන්න කියන අදහස. ඒ කියන්නේ දුරකථන මතුමක් දෙන්න. මෙතනද පැහැදිලි විස්තරයක් මෙන්න මෙච්චරයි. මොකද්ද? මම වෙළඳ ආයතනයකට වැඩ කරනවා. ඒ කියන්නේ ඒකට යමින් ඉන්න කොරියානු ජාතිකයෙක්. එතකොට කියනවා 11 වෙනි මාසේ ආයතනයේ වැඩ නිසා කම්බෝදියාවට යනවා. එහෙදි අවුරුද්දක් පමණ ජීවත් විය යුතුයි. ඒක නිසා කලින් කම්බෝදියා භාෂාව ඉගෙන ගන්න අවශ්‍යයි. ඉන්ටර්නෙට් එකෙන් කම්බෝදියා භාෂාව කියවන්න සහ ලියන්න තනියම ඉගෙන ගත්තා. හැබැයි නිවර්දිව උච්චාරණය කරන්න අමාරුයි. ඉතින් ඒක නිසා මා වෙත කම්බෝදියා භාෂාව උගන්වන කෙනෙක් ඉන්නවද? මම එයාට කොරියානු භාෂාව උගන්වන්න එකට වැඩ කරන්න ඉගෙන ගන්න අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් පහත දුරකථන අංකයට ඇමතුමක් දෙන්න. ඉතින් ඕක කතන්දරේ තමයි මේ විච්ඡේදය ඇතුලේ තියෙන්නේ. එතකොට ඒකන දැන් අපි දෙන උත්තර හතරක් බලන්න ඕනේ. මේ කියන ඡේදයේ අදහස හා සමාන පිළිතුරු මොකක්ද කියලා. පිළිතුරු හතරේ. එතකොට නිවැරදි පිළිතුරු දෙන්න පුළුවන් එකයි. සමාන පිළිතුරු තියෙන්න පුළුවන්. හැබැයි අපි එතෙන් දිතවර ගන්න ඕනේ වඩාත්ම නිවැරදි පිළිතුර. පැහැදිලිනේ? right. අපි බලමු පිළිතුරු හතර මොනවාද කියලා. පළවෙනි එකේ තියෙනවා චිගම් කාම්බෝජියාවේ සල්ගොයිත්සම් නිදා. දැන් කාම්බෝජියාවේ ජීවත් වෙමින් ඉන්නවා. ගොයිත්තා මේ යම්කිසි ක්‍රියාවක් කරමින් ඉන්නවා කියන අදහස. යම්කිසි ක්‍රියාවක් කරමින් ඉන්නවා කියන එකට තමයි ගොයිත්තා කියලා කියන්නේ. එතකොට චිගම් කාම්බෝජියාවේ සල්ගොයිත්සම් නිදා. දැන් කාම්බෝජියාවේ ජීවත් වෙමින් ඉන්නවා. එතකොට ඒක හරිද? ඒක වැරදි. එතකොට මේ පිළිතුර අපිට ගන්න බෑ. මෙයා තවමත් ඉන්නේ කොහෙද? කොරියා. මෙයා යනවා කියන්නේ 11 වෙනි මාසේ. පැහැදිලිනේ? ඊට පස්සේ කියනවා කමෙරා. ඒ කියන්නේ කාම්බෝජියා භාෂාව ඉක්කෝ සල්ස්විත්සම් නිදා. කාම්බෝජියා භාෂාව කියවලා ලියන්න හැකියාව තියෙනවා. ඇල්ස්විත්තා කරන්න යම්කිසි ක්‍රියාවක් කරන්න හැකියාවක් තියෙනවා කියන එක. එතකොට ඒක හරිද? ඔව් ඒක හරි. මොකද එක තැන කියවුනා ඉන්ටර්නෙට් එකෙන් කාම්බෝජියා භාෂාව කියවන්න සහ ලියන්න තනිම ඉගෙන ගත්ත කියලා. එතකොට ඒ කියන්නේ යා මේ විදිහගෙනගෙන ලියන්න සහ කියවන්න. එතකොට මේක හරි. කෝ සල්ස් ඉත්සම් නිදා. තනියම යා ඉන්ටර්නෙට් එකෙන් ඉගෙනගෙන තියනවා කාම්බෝජියා භාෂාව ලියන්න සහ කියවන්න. එතකොට මේ පිළිතුර දැනට නිවැරදි. අප බලමු මීට වඩා නිවැරදි පිළිතුරක් තියෙනවද කියලා. ඊට පස්සේ කියනවා ඉල්නියන් තොංගා. මේ තොංගාන් දැම්මට පස්සේ තේ තුරු දක්වා. එතකොට අවුරුද්දක් දක්වා කාම්බෝජියා මර පෙවොත්සම් නිදා. අවුරුද්දක් කාම්බෝජියා භාෂාව ඉගෙන ගත්ත කියලා කියනවා. එහෙම අදහසක් මෙතන කිව්වේ නැහැ. පැහැදිලිද? යා මෙතනදී බවුනදක් කියන එක මෙතන තියෙන ඉල්නියන්ච සරායා හමුනිදා. අවුරුද්දක් පමණ ජීවත් විය යුතුයි කියන එකයි කිව්වේ. හරිද? අවුරුද්දක් ඉගෙන ගත්තේ කිව්වේ නැහැ. ඉගෙන ගත්තා නම් ඉගෙන ගත්තේ
ඉන්ටර්නෙට් එකෙන් කියලා තමයි කිව්වේ. ඒක කාලයක් සඳහන් වුණේ නැහැ. එතකොට ඒක වැරදි. ඊට පස්සේ හතරවෙනි එකේ කියනවා හංගුක් මර කරච තුසිල් කරච චුල් සාරමන් චද්වයිස්සම් නිදා හංගුක් මර කරච චුල් සාරම චද්වයිස්සම් නිදා කොරියානු භාෂාව උගන්වන ඕන පුද්ගලයෙක් සොයමින් සිටී කියන අදහස. එතකොට ඒක හරිද? ඒක වැරදි. මෙයා හොයන්නේ කවුද? මෙයාට කාම්බෝජියා භාෂාව උගන්වලා දෙන කෙනෙක්. එහෙම හිටියොත් එයා කියනවා මම කොරියන් භාෂාව උගන්වන්නම්. එතකොට එකට වැඩ කරන්න අවශ්‍ය පුද්ගලයෙක් ඉගෙන ගන්න අවශ්‍ය පුද්ගලයෙක් තමයි හොයන්නේ. එතකොට නිවැරදි පිළිතුර වෙන්නේ මොකද්ද? කාම්බෝජියා භාෂාව කියවන සහ ලියන්න හැකියාව තියෙනවා කියන එක. හරිනේ. හරි. එතකොට මේ මෙහෙම කියවගෙන යද්දී මේ විදිහට කාලයක් අරන් තේරුම් ගත් හිතන අපිට මේක ඉතාම සරල ප්‍රශ්නයක් කියලා. හැබැයි පුතේ මේ ප්‍රශ්නේ තියෙන්නේ මේ ප්‍රශ්නේ අපිට කියවලා නිවැරදි පිළිතුර ගන්න දෙන්නේ විනාඩි 2ක් 3ක් 4 වගේ පොඩි කාලයක්. සමහර විනාඩියක් තත්පර 30ක් වගේ වෙන්න පුළුවන්. මේකට අපි විනාඩි 4 5ක් අරන් තේරුම් අරගෙන වැඩක් තියනවද? ඒ හින්දා වැඩක් නැහැ. මොකද අපිට ප්‍රශ්න කීපයක් තියෙනවා. ප්‍රශ්න කීපයට අපි කලමනාකරණය කර ගන්න ඕනේ වෙලා. ඒක නිසා විනාඩි 5ක් විතර ගිලාම අර මේ ප්‍රශ්න වලට පුළුවන් කියනක තේරුමක් වෙන්නේ නැහැ. ඒ හින්දා අඩු කාලයක් තුල නිවර්දිය පිළිතුර තෝරගන්න අපිට හැකියාව තියෙන්න ඕනේ. ඒකයි තරඟකාරීත්වය කියලා කියන්නේ. ඒක තමයි මේ ඔයගොල්ලන්ට හුරු කරන්නේ. පැහැදිලිද? ඒක නිසා මේක නිවර්දි පිළිතුර ගත්තා කියලා ආයෙ පාරක් නොබල ඉන්න එපා. නැවත නැවත බලන්න මේ කියන ග්‍රම කොහොමද අපිට මේකට එකතු වෙලා තියෙන්නේ, කොහොමද වාක්‍ය වෙනස් වෙන්නේ, මොන වගේ අර්ථ දෙන්නේ. ඉතින් මේ දාලා අපි නිවර්දිව තේරුම් ගන්න ඕනේ. වා නිවර්දි පිළිතුර දුන්නත් නැවත නැවත ඒක කියවන්න. එතකොට තමයි හොඳට වාගේ ග්‍රැමැටික ඔළුවට යන්නේ. පැහැදිලිද? හරි. අපි හැම මේ වගේ තවත් එක ප්‍රශ්නයකට. ඔගොල්ලෝ මේ වෙද්දි මේ ප්‍රශ්නෙට පිළිතුරු තෝරගෙන ඇති අපි කතා කරන්නේ නැද්ද මේ දෙවන ප්‍රශ්නය. හරි. එතකොට මේකේ මොකද්ද තියෙන්නේ? කොහොමද අපි උත්තරේ ගන්නෙ? මේක අපට කියන්න මොකද්ද? නොගැලපෙන එක තෝරන්න. පැහැදිලිද? ඒ කියන්නේ පිළිතුරු හතරක් නිවැරදි, එකක් නිවැරදි නැහැ. ඒක තමයි අපිට තෝරගන්න තියෙන්නේ. හරි. අපි යමු ප්‍රශ්නෙට. මේ කියන මෙන්න මෙහෙම සායින්‍යම් සිත්තග්වා රිජාල් පම්නිදා. එකන හතර දෙනෙක්ට භාවිතා කරන්න පුළුවන් සික්තක් කැමේසයක් ගවා. මේ ගවා කියන්නේ සහ අයිජාල් පම්නිදා පුටුවක් විකුණනවා. දැන් මේ පම්නිදා කියන එකේ ක්‍රියා මූලය දන්නවද ඔයාලා? කොහොමද මේක හැදෙන්නේ කියලා. මේක අමතර දෙයක් විදිහට කියන්නේ පල්දා. පල්දා කියන එක තමයි පම්නිදා වෙන්නේ. කොහොමද මේක පම්නිදා වෙන්නේ? දැන් අපිට විවාහක භාෂාවේදී සම්නිදා එහෙම නැත්නම් යම්නිදානේ දාන්න ඕන. කොහොමද මේක පම්නිදා වුනේ? දන්නවද? මේක ඇවිල්ලා පළවෙනිවට මේ පළවෙනිවතාව බලන කෙනෙක් නම් දැනගෙන තියාගන්න. මේක අපි වර්ණ ගද්දී මේ ලාත් එක දා මේ දෙකම ඉවත් වෙනවා. ලද දෙකම ඉවත් වෙලා තමයි මේ විදිහට පම්නිදා එන්නේ. නැත්නම් මේක පල් සම්නිදා නෙමෙයි ඈ. පස්සෙම එකක් තියෙද්දී අපි දාන්නේ සම්නිදානේ. හරිද? පච්චිම එකක් තියදී අපි දාන්නේ සම්නිදා. දැන් මෙතන පච්චිම එකක් තියෙනවා. මෙතන පල්සමිදා කියන්නේ එන්න ඕනේ. මේක හැම වෙන්නේ නැහැ. මේ ලර්ත් එක තියෙනවා නම් අනිවාර්යෙන් මේ ලර්ද කියන දෙකම ඉවත් වෙලා මේක වැරදි. මේ දෙකම ඉවත් වෙලා මෙන්න මේ විදිහට තමයි එන්නේ. පම්නිදා කියන එක. හරිද? ඒ විදිහට තමයි මේක හැදුනේ. එතකොට මේ ක්‍රියාමූලෙ වෙන්නේ පල්දා කියන එක. පල්දා තමයි පම්නිදා වෙන්නේ. අමතර දෙයක් විදිහට කියලා දුන්නේ පළවෙනිතාව බලන කෙනෙක් නම්. හරි. ඊට පස්සේ මොකද්ද කියන්නේ හතර දෙනෙක්ට භාවිත කරන්න පුළුවන් පුටුවක් සහ කැම්මේසයක් විකුණනවා කියන එක තමයි මෙතනින් කියන්නේ. හරි. එතකොට විස්තරය කියනවා නාමුරෝ මන්දන. නාමුරෝ මන්දන. ඒ කියන්නේ ලීවලි සකසන ලද තජ්ජාවා අයිජාරල් පම්නිදා. ලීවලි තමයි මේතොට මේ පුටුවයි කැම්මේසෙයි හදලා තියෙන්නේ. හරිද? එතකොට කියනවා ඊනියොන්. ඊනියොන් චොනේ සිබෝමාන් මොනේ? සිපෝමාන් කොහොමද මේ කියන්නේ? මෙතන
හතරක් තියෙනවා. හතරක් අයින් කරලා දැස මෙතන තියෙන්නේ මාන් කියන එක. එතකොට මෙතන ඕමාන්, එතකොට 15 එකෙන් සිබෝ. සිබෝ මාන්. ඒ විදිහ තමයි 15 මාන් 15 වෙන්නේ. පැහැදිලි එක්ලාස 50000. සිබ් ඕමාන්. සිබ් ඕමාන්. සිබෝ මාන්. එක්ලාස 50000ට සත්නන්දේ මෙලදී ගත්තේ. හරිද? ඒක සත්නන්දේ මෙතන මේ කමාවක් දාලා තියෙන වාක්‍ය අවසන් කරලා නැහැ. අකණ්ඩව ගලාගෙන යනවා. හරිද? නැත් අපිට නම් සත්සම් නිදා කියලාද ලියන්න පුළුවන්. එහෙම ලියන්නේ සත්නන්දේ. එතන 150000 තමයි මිලදී ගත්තේ. එතකොට මෙතන තියෙන්නේ ඕමාන් මොනේ? කියන්නේ මාන් 5කට 50000කට පළේගෝ හම් නිදා විකුණන්න කියලායි හදන්නේ. නේද? රියගු හදා. මේ දිගටම හොයලා තියෙන මගේ channel එකත් එක්ක ඉන්න අයට. හරි. එතකොට මෙයාලා කියන්නේ අවුරුදු දෙකකට කලින් 150000කට සිබෝමාන් වලට මිලදී ගත්තා. දැන් ඕමාන් වලට කියන්නේ 50000කට විකුණන්න කියලායි හදන්නේ. හරිද? එතකොට ලක්ෂයකම ගැප් එකක් තියෙනවා. ඊට පස්සේ කියනවා අජු කෙකත් හගේ. අජු වඩාත්ම අජු ගොඩක් කෙකත් හගේ. කෙකත් හදා කියන්නේ පිරිසිදු. කෙකත් හගේ මේ දැම්ම ලෙස පිරිසිදු ලෙස වඩාත් පිරිසිදු ලෙස ගොඩක් පිරිසිදුව සයොන් හෙත්සම් නිදා. සයොන් හෙත්සම් නිදා ගොඩක් පිරිසිදුව භාවිතා කළා. ගොඩක් පිරිසිදු භාවිතා කර අවුරුදු දෙකකට කලින් ගත්තා. ගොඩක් පිරිසිදු භාවිතා කළා තියෙනවා එතකොට. හරිද? එහෙම අපි හිතාගමු. ඊට පස්සේ කියනවා පේදරන් හේතර ජියන්සම් නිදා. ජියන්තා යම් කිසි ක්‍රියාවක් කරන්නේ නැහැ. ජියන්තා ජියන්තා තෙරි ජියන්සම් නිදා. එතකොට මොකද පේදරන් හේතර ජියන්සම් නිදා. ඒ කියන්නේ පේදරලා දා කියන්නේ බෙදා හරිනවා. එතකොට මෙයා කියන්නේ බෙදා හරින්නේ නැහැ. බෙදා හරින්නේ නැහැ. ඊට පස්සේ කියනවා සග සිපන් පුනන් මිලදී ගන්න අවශ්‍ය පුද්ගලයන් සගෝ සිපල් ගොසිප්තා සගෝ සදා මිලදී ගන්න සගෝ සිපන් පුන මිලදී ගන්න අවශ්‍ය පුද්ගලයන් කොන් ඉල් ඊ සම්සා යුක්චිල් කොන් යුක්සා ඊ රෝ යොල්ලක් හේතු සිප්සියෝ. හරිද? ඒ කියන්නේ මෙන්න මේ කියන මිලදී ගන්න අවශ්‍ය පුද්ගලයන් මෙන්න මේ කියන දුරකථන අංකයට යොල්ලක් හේතු සිප්සියෝ අමතමක් දෙන්න. ඔන්න ඊට පස්සේ තව දෙයක් කියන මෙන්න මෙතන මෙතන අනිවාර්ය ලෙස හයිලයිට් කරලා තියෙනවා මොකද්ද? ඕහු හංසි ඉහුවේ මාන. පස්සරු එකට පමණ තොන්හා හල්සිත්සම් නිදා. ඔන්න පැහැදිලිද? මේ හොඳට මේ සම්පූර්ණ මේ පිළිතුරු හතර වෙනස් වෙන්න පුළුවන් තරක් මේ පිළිතුරු අපිට ගන්න බැරි වෙන්න පුළුවන්. ප්‍රශ්නේ වරදින්න පුළුවන් අවස්ථාව තමයි මෙන්න මෙතන. මොකද්ද කියන්නේ? පස්සරු එකට පමණක් මාන් තොන්හා හල්සිත්සම් නිදා. පස්සරු එකට පමණයි කෝල් කරන්න හැකියාව තියෙන්නේ. හරිද? දැන් විශේෂයෙන්ම සඳහන් කරලා තියෙන අවසානය. හරි. එතකොට අපි මේකෙන් අහන්නේ නොගැලපෙන පිළිතුර. ඒ කියන්නේ තුනක් ගැලපෙන්න ඕන එකක් ගැලපෙන්නේ නැහැ. හරි. අපි බලමු මේ සංවාදෙත් එක්ක කොහොමද පිළිතුර ගන්න කියලා. පළවෙනි එක කියනවා ඊනියන් චම් අවුරුදු දෙකකට කලින් අවුරුදු දෙකක් පමණ සයන්හන් සික්තගල් පම්නිදා. ඊනියන් චම් පමණ මේ කියන්නේ චම්. ඊනියන් චම් අවුරුදු දෙකක් පමණ සයන්හන් සයන් හදා භාවිතා කරනවා. සයන් හන් එන්දම භාවිතා කරපු සික්තගල් පම්නිදා අවුරුදු දෙකක් පමණ භාවිතා කරපු කෑමේසයක් විකුණනවා. හරිද? තියෙනවනේ. හරිනේ. කතන්දරේ හරිනේ. කොහොමද හරි කියන්නේ? එයාලා මෙතන කියන මෙන්න මෙහෙම එකක් නොකිය කියනවා. ඊනියන් චොනි සිබෝමාන් වනේ සත්නන්දේ. හරිද? අවුරුදු දෙකකට කලින් 150000කට මිලදී ගත්තා. ඊට පස්සේ කිනා අජු කෙකත් හගේ සයන් හිටසම් නිදා. ගොඩක් පිරිසිදු පාවිච්චි කළා. අවුරුදු දෙකකට කලින් අරන් ගොඩක් පිරිසිදු පාවිච්චි කළා. එතකොට මේක හරි නේද? ඊනියන් චම් සයන් හන් අවුරුදු දෙකක් විතර පාවිච්චි කරලා කරපු සික්තග පම් නිදා. හරිනේ? එතකොට මේ පිළිතුර හරි. පැහැදිලිද? මෙතන පැහැදිලිම තියෙන අවුරුදු දෙකකට කලින් ගත්තා ගොඩක් පිරිසිදු පාවිච්චි කළා කියලා. එතකොට මේක නිවරදි. හරි. අපි යමු ඊළඟ ප්‍රශ්නෙට. ඊළඟ පිළිතුරට මෙතන කියනවා ඕන්චනේන තොන්හා හල්සොප්සම් නිදා. පෙරවරු නම් කෝල් කරන්න බෑ. ඒක හරිනේ. මෙතන තියෙනවනේ ඕ 500 මාන් කියලා තියෙනවනේ. පස්සර එකට පමණයි. එතකොට අපිට පෙරවරුවේ කෝල් කරන්න බෑ. එතකොට මේ පිළිතුර හරිනේ. හරිද? එතකොට මේකත් හරි. හරිද? ඊට පස්සේ කියනවා ඊළඟ සික්තගල් චිප් කජි පේදල් හේ චුම් නිදා. ඒ කියන්නේ මේක මේස කජි දක්වා ගෙදර දක්වා පේදල් හේ චුම් නිදා. ගෙදර දක්වා බෙදා හැරලා දෙනවා කියලා කියනවා. එහෙම කතාවක් කිව්වද? නෑ. මෙන්න මෙතන කියනවා පේදරන් හේදර ජාන්සන් නිදා. පැහැදිලිද? පේදරන් හේදර ජාන්සන් නිදා කියන්නේ බෙදා හැරීම කරන්නේ නැහැ. එතකොට මේ පිළිතුර වැරදි. මෙහෙම එකක් කිව්වද?
මෙහෙම එකක් කිව්වේ නැහැ. මෙහෙම එකක් වෙන බෙදලා දෙන්න කිව්වේ නැහැ. එයාලා කිව්වේ විදාහරින්නේ නැහැ කියලා. එතකොට මේ ඡේදයත් එක බලුවහම මේ මෙහෙම අදහසක් එන්නේ නැහැ. අපෙන් අහන්නේ නිවැරදි නොවන කෙනෙක්. එතකොට අපේ පිළිතුර වෙන්න ඕනේ මෙන්න මේක. අපි බලමු ඊළඟ එකත්. ඊළඟ කියන අවසානයේ කියනවා සික්තග්වා අයිචාර ඕමාන් මොනේ පම්නිදා. සික් කැමේසේ සපුටුව මාන් පහකට විකුණනවා. හරිනේ. ඒක හරි. හේතුව මොකද්ද? මෙයා කියන්නේ අවුරුදු දෙකකට ගන්න ඉක්ලස 50000කට ගත්තා. 50000කට විකුණන්න කියලා හදන්න. එතකොට මේ පිළිතුරත් හරි. 50000කට විකුණන්න කියලා හදන්නේ. ඊට පස්සේ පෙරවරුවේ කෝල් කරන්න හැකියාවක් නැහැ. ඒ වගේම අවුරුදු දෙකක් පාවිච්චි කරපු කෑම මේසයක්. පැහැදිලිනේ. එතකොට මේ පිළිතුර තුරම නිවැරදි. නිවැරදි නොවන්නේ මෙන්න මේක මොකද්ද? සික්තගල් චිප් කජි පේදලේ චුමිදා කියන එක. ගෙදර දක්වා බෙදා හරිනගෙන ගෙදර ගෙනත් දෙනවා කියන එක. එහෙම එකක් කිව්වේ නැහැ. තෙරදී අන්සම් දා කියලා තමයි කිව්වේ. එතකොට මේක මේ ඡේදයේ අදහස් එක හබලුවම වැරදි. අපි හොයන්නේ මොකද්ද? වැරදි එක. ඒ කියන්නේ නිවැරදි නොවන පිළිතුර. එතකොට මේක තමයි අපි උත්තරේ වෙන්න ඕනේ අංක 3. පැහැදිලිනේ. හරි. ඉතින් මෙතන කාටවත් නොතේරුම් දණක් තියෙනවා නම් මොනාරි ප්‍රශ්නක් තියෙන දණක් තියෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් කමෙන්ට් එකක් දාගෙන යන්න. හරි. මේකට ඔයගොල්ලන්ට ලොකු වෙලාවක් දෙන්න එක මම දුන්නේ ඔයගොල්ලන්ට කාලයක්. ඒ කාල සීමාව ඇතුළත තමයි ඔයගොල්ලෝ පිළිතුර ගන්න ඕනේ. පස්සේ හිතන්න පුළුවන් මේක ඉතාම සරලයි කියලා. ඒක තමයි කියන්නේ අපි දක්ෂයන් අතර දක්ෂයන් වෙන්න ඕනේ. පැහැදිලිද? ඒකයි අපි මේකෙන් කරන්නේ. ප්‍රශ්නේ ලේසි ඇත්ත. හැබැයි ඒක ලේසි කියලා දෙන්නේ වෙන්නේ පහක් අය ගියාම නම් ඒක වැඩක් නැහැ. වා විනාඩියක් දෙකක් ඇතුළත නිවර්ති පිළිතුර ගන්න try කරන්න. පැහැදිලිද? ඒකයි අපි කරන්න ඕනේ. ඒ තැනටයි අපි එන්න ඕනේ. පැහැදිලිද? ඒක මම ඔයගොල්ලන්ට කියන්නේ මේවා නැවත නැවත කියවන්න කියලා. පැහැදිලිනේ? හරි. අපි යමු තවත් එක් ප්‍රශ්නයකට. ඉතින් අපි මේ කතා කරන්න යන්නේ අද දවසේ කතා කරන තුන්වෙනි ප්‍රශ්නය සහ අවසාන ප්‍රශ්නය මේ විදිහට ඔයගොල්ලෝ පිළිතුරක් අරගෙන ඇති. මේක අහන්නේ මොංගෝලියාවේ මත්පැන් පාරණ ගැන විටදී කොහොමද කරන්න ඕනේ කියලා. එතකොට උත්තර හතරක් තියෙනවා. මේ උත්තර හතර ඇතුලේ කොහරි තැනක ඇති ඒක. හරියට බලමු. මේ කියනවා චේරමන් පාතින්නේද මගේ නම පාත වෙනවා. චෙගා ඉල්හානන් පියොග්ගල් කොංජන්ගේසන මම වැඩ කරන ගඩොල් තියෙන්නේ. අනේ ආයතනේ චොම්සින් සිගානේ කතම් හංචන් හල්ති ගා ඉස්සම්නිදා මම වැඩ කරන වැඩපලේ දවල් වෙලාවට ඉඳලා හිටලා ඩ්‍රින්ක් එකක් දාන අවස්ථා තියෙනවා. හල්ති ගා ඉස්සම්නිදා. හරිද? ඉඳලා හිටලා ඩ්‍රින්ක් එකක් දාන අවස්ථා තියෙනවා. කරල්තේ හංගුක් සාරම්දර චුංගේ සොනන්. එවිට හංගුක් සාරම්දර චුංගේ සොනන්. මේ චුංගේ සොනන් කියන්නේ අතරේ චුං අතරේ. ඒ වගේ බොන වෙලාවට කොරියානු මිනිස්සු අතරේ මේ දල් දැම්මම බහුවචන වෙනවා. සාරම් දල් බහුවචන වෙන මිනිස්සු. මිනිස්සු අතරේ සොසෝ සුරල් මසිනන් සාරම් දෝ ඉස්සමෙදා. මෙන්න ඔයගොල්ලන්ට පැටලෙනවන පැටලෙන්න තිබිච්ච තැනක්. සොසෝ කියන්නේ හිටගෙන. හිටගෙන වාඩිලා නෙමෙයි හිටගෙන. සොසෝ සුරල් මසිනන් සාරම් දෝ ඉස්සමෙදා. හිටගෙන මත්පැන් පාන කර මිනිස්සු මොංගෝලියාවේ සොසෝ මසිජි අන්සම්නිදා ජී අන්සම්නිදා හිටගෙන මත්පැන් පානේ කරන්නේ නැහැ ජී අන්සම්නිදා මසිජි අන්සම්නිදා බොන්නේ නැහැ යම්ස ක්‍රියාවක් කරන්නේ නැහැ ජී අන්තා මසිජි අන්සම්නිදා අංජාසෝ මේ සෝ දැම්මන් ඒ කියාව කරලා වාඩි වෙලා අංජාසෝ මසියාහම්නිදා දිවයුතුයි යාහම්නිදා වාඩි වෙලා බොන්න ඕනේ මොංගෝලියාවේ හිටගෙන බොන්නේ නැහැ වාඩි වෙලා බොන්න ඕනේ කරිකෝ ඒ වගේම අම්සික්
අම්සිගල් මොගල් තේදෝ ආහාර කන විටදී ආහාර කන විටදී අංජාසම ගොයහමෙදා ආහාර ගන්නා විටදී වාඩිලා කෑව යුතුයි තකී තකී කියන්නේ විශේෂයෙන්ම විශේෂයෙන්ම තරන් සාරමේ වෙනත් මිනිසුන්ගේ චිබේ කසල් තෙදෝ මේ කක් කියන්නේ ගියා කසල් තෙදෝ ගිය විටදී තේ දෝ කසල් තෙදෝ වෙනත් මිනිසුන්ගේ ගිවස් වලට ගිය විටදී කසල් තෙදෝ සුර මසිගෝනා එම්සිගල් මොග්නන් ගොසන් මොංගොරේ යේයේ මජ්ජංසම් නිදා හරිද එතකොට වෙනත් අයගේ නිවාස වලට ගිය විටදී හිටගෙන මත්පැන් පානය කරනවා හෝ මසිගෝනා එම්සිගල් මොග්නන් ගොත් ආහාර ගන්න එක මොංගෝලියාවේ එයිදම්ම මොංගෝලියාවේ චාරිත්‍රවලට එහි සිරිත්වලට මධ්‍යංශම් නිදා ගැලපෙන්නේ නැහැ මධ්‍යංශම් නිදා එතකොට මෙතන කියන්නේ මොකද්ද කතන්දරේ කොරියාවේ මෙයා වැඩ කරන ආයතනයේ දවල්ලාවට ඩ්‍රින්ක් එකක් දාද්දි කොරියාවේ සමහර අය ඉන්නවා හිටගෙන මත්පැන් පානය කරන ඊට පස්සේ මෙයා කියනවා යාද මොංගෝලියාතේකනේ අපේ රටේ නම් එහෙම නැහැ වෙනත් කෙනෙක් ගෙදර ගියත් කන විටද බොන විටද අනිවාර්යෙන් වාඩි වෙලා තමයි දේවල් කරන්න ඕනේ ඒක තමයි මේකේ අදහස හරිනේ හරි බලමු උත්තර හතර මොංගෝලියාවේදී කොහොමද මත්පැන් පානෙදි ඉන්නේ කියන එක මත්පැන් පානි කරද්දි ඉන්නේ කියන එක සොසෝ මස්යා හම්නිදා හිටගෙන බිව යුතුයි ඒක වැරදි හරිද ඊට පස්සේ කියනවා අංජාස මස්යා හම්නිදා වාඩි වෙලා බිව යුතුයි ඒක හරිනේ ආහාර ගද්දි හෝ මත්පැන් පානි කරද්දි හෝ වාඩි වෙලා තමයි කරන්න ඕනේ වෙනත් කෙනෙක් ගෙදරට ගියත් ඒක තමයි මේ ඡේදයේ වෙච්චලා කිව්වේ එතකොට ඒක හරි දැනට ඊට පස්සේ බල තුන වෙන්සනර මාසයම වංගති බියෝති එහෙම කතාවක් කිව්වද නැහැ එතකොට ඒක කොහොමද වැරදි දර එම්සිග්වා හම්කේ මාසයම ද ආහාර සමකයකට බියෝති මොන හරි බයිට් එකක් කනගම ඒ වගේ අදහසක් වෙන්නේ නැති ඉතින් එහෙම කතාවක් කිව්වේ නැහැ මොකද්ද කිව්වේ අංජාස මාසයම ද වාඩි වෙලා බිව යුතුයි කියන එක තමයි කිව්වේ හරි දැන් අතර මේ ඡේදයත් ඇත්තටම ඉතාම සරලයි කියලා හිතන ඇති හැබැයි පුතේ ප්‍රශ්නේ තියෙන්නේ දීලා තියෙන පොඩි වෙලාව ඇතුළත ඉතා ඉක්මනින් මේකට නිවැරදි පිළිතුර දීලා අපි ඊළඟ ප්‍රශ්නට යන්න ඕනේ. පළවෙනි ප්‍රශ්නේ තිබිච්ච මානසිකත් අයින් කරා අමුතුවෙන්ම මානසිකත්වයක් හදන් මේ ප්‍රශ්නට අපි යන්න ඕනේ. ඔන්න ඔකයි ප්‍රශ්නේ තියෙන්නේ. ඔයාලෝ හිතගින්න මහා විශාල දේවල් මේකේ ඇත්තේ නැහැ. ප්‍රශ්නේ තියෙන්නේ මෙන්න මේ වගේ ප්‍රශ්න තමයි තියෙන්නේ. අදාළ පොඩි කාල සීමාව ඇතුළත කලමනාකරණය කරගෙන නිවැරදිව පිළිතුර දෙන විදියයි ප්‍රශ්නේ තියෙන්නේ. අන්න ඒක කරගන්න බැරි වුණාම තමයි කියන්නේ පේපර් එක අමාරුයි කියලා. පැහැදිලිද? මේක එකපාරින්ම කියවන ගමන් තේරුම් ගන්න පුළුවන් නම් අපිට ඒ පොඩි කාලය ඇතුළත කාල සීමාව ඇතුළත අපිට වෙලාව ගන්න පුළුවන්. මම මේ වගේ ලොකු වෙලාවක් අරගෙන මේක පැහැදිලි කරද්දී ඔයාලා හිතනවා මේක තාම සරලයි කියලා. හැබැයි මම මේ සමහරවිට ප්‍රශ්නයක් කරන්න ගන්න වෙලාව ඇතුළත ඕගොල්ලන්ට ප්‍රශ්න 4-5කට පිළිතුරු දෙන්න හැකියාවක් තියෙන්න ඕනේ. ඊට වඩා ප්‍රශ්න ගන්නකට උනත්. පැහැදිලිද? මම කරන්නේ ඕගොල්ලන්ට මේක ඉතාම සරලව පැහැදිලි කරලා දෙන එක. ඒ හින්දා තවත් තමාරු ප්‍රශ්න තියෙන තවත් තමාරු ප්‍රශ්න කරන්න එහෙම නෙමෙයි ප්‍රශ්න තියෙන්නේ මේ කරන ප්‍රශ්නේ මේ කියන ඡේද ටික මේ කියන පේල් ටික කියවලා මේ උත්තර හතරත් කියවලා ඔය කියන විනාඩි හෝ දෙක ඇතුළත අපි නිවර්දිය පිළිතුර දෙන්න ඕනේ අන්න ඒකට හැකියාව කියන්නේ මේකේ තියෙන වචන සියල්ල දැනගත්ත කියලා ග්‍රම සියල්ල දැනගත්ත කියලා වැඩක් නැහැ නිවර්දිව ඒක තේරුම් අරගෙන ඒ පුංචි කාල සීමා ඇතුළත නිවර්දිය පිළිතුර දීලා ඊළඟ ප්‍රශ්නට අනුගත වෙන්න බැරි නම් එතකොට ඊළඟ ප්‍රශ්නයක් දෙන්න පළවෙනි ප්‍රශ්න මානසිකවත් එනවා. ඔයාලට කවදාවත් බෑ දෙන්න ප්‍රශ්නේ නේද පිළිතුරු දෙන්න. මොකද ප්‍රශ්න දෙක අතර ඔයාලගේ හිත දෝලණය වෙනවා. ඉතින් අන්න ඒක වලට වැඩ දෙන්න දන්න. ඔයාලා හොයන්නේ අමාරු ප්‍රශ්න නෙමෙයි. තියෙන ප්‍රශ්නේ ඇතුළත කොහොමද මේක කලමනාකරණය කරගෙන මන් නිවැරදිව පිළිතුරු දීලා ඒ ප්‍රශ්نين ඉවත් වෙලා ඊළඟ ප්‍රශ්න අනුගත වෙන්නේ. පැහැදිලිද මං කියන්නේ? ඔයා දැන් මේ ප්‍රශ්න දැන් හරි මේ මානසිකත්වෙන් හිටිය මම මොංගෝලියාවේ මත්පැන් පානය කරද්දි කොහොමද කරන්න ඕන? හරි එතකොට මේ මානසිකත්වයෙන් ඔයාලා පිළිතුරු දුන්නා ඊට පස්සේ තවත් ප්‍රශ්නයකට දිවන්නේ තවත් මානසිකත්වයෙන් අලුත් දෙයක්නේ ඒක සම්පූර්ණ වෙනස් කතන්දරයක් තියෙන්න පුළුවන් එතකොට ඔයා ඒකට හිත හදාන් ඒ වචනට කියවගෙන ඒ පුංචි කාල සීමාව ඇතුළත ඒකට පිළිතුරු දෙන්නවා පැහැදිලිද නිවැරදි පිළිතුර ඊට පස්සේ ඒකෙන් පස්සේ ඊළඟ ප්‍රශ්නේ තවත් ප්‍රශ්නයක් ඉතින් අන්න ඒකට යා හුරු වෙන්න ඕනේ ඔයා තියෙන රට රටවල පේපර්ස් වාගෙන අනකට වඩා ඔයා දන්න දේ කලමනාකරණය කරගෙන කොහොමද ඒ කාල සීමාව ඇතුළත නිවර්දි පිළිතුර දෙන්නේ කොහොමද ඊළඟ ප්‍රශ්නේ යන්නේ මෙන්න මේක ඔයා හුරු වෙන්න ඕන
ඔයා කොච්චර පේපර්ස් කරලා ගියත් වැඩක් නැහැ. අර අදාළ කාල සීමාවට වාරපිළිතුරු දෙන්න බැරි නම් කොච්චර දේවල් දැනගත්තත් වැඩක් නැහැ. ඒ කාල කළමනාකරණය කර ගැනීම වාට කරන්න බැරි නම් පැහැදිලිද? ඒක නිසා පුරුදු වෙන්න මේ ටයිමින් වලට මේවා කරන්න. හරිද? සරල වෙන්න පුළුවන් සංකීර්ණ වෙන්න පුළුවන්. ඔයාලා ටයිමින් වලට කරන්න. පොඩි දෙයින් පටන් ගන්න. පොඩි දෙයින් පටන් අරන් සංකීර්ණව යන්න. ප්‍රශ්නයක් නැහැ. ඔයාලා ඉස්සලා දන්න දේ කළමනාකරණය කරගන්න. ඒක තමයි දවස ගියන් තියෙන්නේ. එහෙනම් මේවගම තාත්තේ අපි දවසක හම්බෙමු. ඉතින් වෙනදාගෙම කියන් තෙන්නේ අපි හැම එකදලා ආසන්න ලස්සන ගමනක් යමු. අපි හැමෝම දවසක මේදි හම්බෙමු. මම කැමති ඔයගොල්ලෝ ඇවිල්ලා කොරියාදී හම්බ වෙනවා නම්, ඒ වගේ මේ වීඩියෝ එක අදත් කියලා හිතනවා නම්, ඔයා දන්න යාළුවන්ට මේක කියන්න මෙහෙම වැඩක් යනවා ෂෙයා කරන්න. එහෙනම් අද දවසට සමුගන්නම් තවත් දවසක මේ බලාපොරොත්තුෙන් කොරියන් ලයිෆ් විත් නාමල් YouTube channel එකෙන්. ජය වේවා.